ඉතින් මේ දවස්වල ගෑස් හින්දා ගෑසුත් පිරිමහගෙන ඒ වගේම වෙලාවත් පිරිමහගෙන එක පෑන් එකක ගොඩක් රස තෙම්පරාදුවක් හදන හැටි අරගෙන ආවා. ඉතින් මේ තෙම්පරාදුවට MooGoo Gai Pan කියලා කියන්නේ. MooGoo Gai Pan කියන්නේ simple Chinese American stir fry එකක්. ඉතින් මේ තෙම්පරාදුව හරිම රසයි. අපි එහෙනම් මේ තෙම්පරාදුව හදාගන්නේ කොහොමද කියලා බලමු. චිකන් බ්‍රෙස්ට් එක මේ වගේ හීනෙට කෑලි කපලා අරගෙන තියෙනවා. මෂ්රූම් මේ වගේ කෑලි කපලා අරන් තියෙනවා. ස්නෝ පී එහෙම නැත්නම් පැතලි බෝංචි මේ උඩිනුත් යටිනුත් කඩලා ඉවර වෙලා හොඳට හොදලා අරගෙන තියෙනවා. කැරට් මේ වගේ කෑලි කපලා අරගෙන තියෙනවා. සීනි, cornstarch, තල තෙල්, soy sauce, chicken stock, ginger garlic paste එක, රස ප්‍රමාණයට ලුණු, ගම්මිරිස් කුඩු, සීනි, එළවලු තෙල්, බැම්බු ෂූට්, කජු අවශ්‍ය වෙනවා. cornstarch මේස හැඳි දෙකකට soy sauce මේස හැඳි දෙකක් දානවා. soy sauce cornstarch හොඳින් මිශ්‍ර කරනවා. chicken breast එක soy sauce cornstarch එක marinate කරනවා. විනාඩි 15ක් 20ක් විතර marinate වෙන්න තියෙනවා. chicken stock measuring cup එකකට හරි bowl එකකට හරි දානවා. chicken stock එකට soy sauce මේස හැඳි දෙකක් එකතු කරනවා. තල තෙල් මේස හැන්දක් එකතු කරනවා. cornstarch මේස හැන්දක් එකතු කරනවා. සෝස් මිශ්‍රණයට සීනි මේස හැන්දක් එකතු කරනවා. හොඳින් මිශ්‍ර කරලා සෝස් එක සෙට් වෙන්න තියනවා. medium high heat එකේ තෙල් මේස හැන්දක් රත් වෙන්න තියනවා. තෙල් ටික රත් වෙනකොට කෑලි කපපු මෂ්රූම් ටික දානවා. medium high heat එකේ මෂ්රූම් වල දෙපැත්තම බ්‍රවුන් කර ගන්නවා. මෂ්රූම් ටික දුඹුරු පාට වෙනකොට භාජනයකට අයින් කරනවා. මෂ්රූම් හදපු සෝස් පෑන් එකටම කැරට් ටික දානවා. වතුර මේස හැඳි දෙකක් විතර එකතු කරනවා. කැරට් ටික යාන්තමට තැම්බෙනකොට ස්නෝ පීස් ටික එහෙම නැත්නම් පැතලි බෝංචි ටික දානවා. කැරට් පැතලි බෝංචි ටිකක් මිශ්‍ර කරලා වහලා විනාඩි කිහිපයක් තියනවා. රස ප්‍රමාණයට ලුණු, ගම්මිරිස් කුඩු එකතු කරනවා. සෝස් පෑන් එක වහලා තත්පර 30ක් තියනවා. මෂ්රූම් ටික අයින් කරපු භාජනයේටම කැරට් ටිකත් ස්නෝ පීස් ටිකත් අයින් කරනවා. මෂ්රූම් කැරට් ස්නෝ පී හදපු සෝස් පෑන් එකටම තෙල් ටිකක් එකතු කරනවා. තෙල් ටික රත් වෙනකොට මැරිනේට් කරපු චිකන් ටික දානවා. චිකන් වල එක පැත්තක් බ්‍රවුන් වෙනකොට අනිත් පැත්ත හරවලා ඒ පැත්තත් බ්‍රවුන් කර ගන්නවා. චිකන් ටික බ්‍රවුන් වෙනකොට ටින් එකේ තියෙන බැම්බු ෂූට් ටික වතුරත් එක්කම එකතු කරනවා. කජු ටිකත් එකතු කරනවා. කලින් ෆ්‍රයි කරලා භාජනයට අයින් කරපු මෂ්රූම්, කැරට්, ස්නෝ පී ටිකත් එකතු කරනවා.
හැන්දෙන් ටිකක් මිශ්‍ර කරනවා. අපි අර මුලින්ම හදපු සෝස් එක එකතු කරනවා. සෝස් එක එකතු කරලා සෝස් එකෙන් හොඳට බුබුලු දාලා එනකල් මීඩියම් හීට් එකේ තියනවා. සෝස් එකෙන් මේ වගේ හොඳට බුබුලු දාලා එනකොට ලිප ඕෆ් කරනවා. ගෑසුත් පිරිමහගෙන වෙලාවත් පිරිමහගෙන මේ ගොඩක් රස ස්ටාර් ෆ්‍රයි එක ඔයාලට එකම භාජනයක හදා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් මගේ මේ MooGoo Gai Pan එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයිත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.